සුබ දවසක් හැමෝටම. මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ ඔයාලා ඩිසයින් එකක් Shutterstock වලට අප්ලෝඩ් කරද්දී එන තවත් error එකක් ගැන. ඒ error එක තමයි the size of your artwork must be at least 4 megapixel කියන error එක. දැන් ඔයාලා ෆයිල් එක අප්ලෝඩ් කරාම ඔයාලට මෙන්න මේ විදිහට error එක එනවා. මේ error එකෙන් කියන්නේ ඔයාගේ artwork එක අඩුම තරමේ මෙගාපික්සල් 4කට වඩා වැඩි වෙන්න ඕන කියලා. ඉතින් මේකට සමානව තව error එකක් තියෙනවා. මම ඒක පෙන්නන්නම්. මෙන්න මේ error එක. හරි. ඉතින් මේ දෙක පටලව ගන්න එපා. ඔයා හොඳට බලන්න මේකේ තියෙන්නේ මෙගාපික්සල් 4කට වඩා වැඩි වෙන්න ඕන කියලා. මේ තියෙන්නේ අනිත් error එක මෙගාපික්සල් 25කට වඩා අඩු වෙන්න ඕන කියලා. ඉතින් ඔයා හොඳට පැහැදිලිව බලන්න මේ දෙකෙන් මොකද්ද ඔයාට එන error එක කියලා. එතකොට මේ මෙගාපික්සල් 25ට වඩා අඩු වෙන්න ඕන කියන error එක ආවම මේක හදාගන්න විදිහ මම වෙනම වීඩියෝ එකකින් කරනවා. ඒකේ link එකත් මේ වීඩියෝ එකේ description එකේ දාලා තියෙනවා. ඉතින් ඒ error එක ආපු කවුරු හරි ඉන්නවනම් description එකෙන් ගිහිල්ලා මේ වීඩියෝ එකත් බලන්න. හරි අපි දැන් බලමු කොහොමද මේ error එක හදාගන්නේ කියලා. ඔයා Illustrator වලින් open කරගන්න ඔයාගේ ෆයිල් එක. මේක තමයි අප්ලෝඩ් කරලා තියෙන ෆයිල් එක. එතකොට මම ආර්ට්බෝඩ් එකට ගිහිල්ලා බලනවා මොකද්ද මේකේ size එක width එකයි height එකයි කියලා. ඉතින් එතකොට මේ width එකයි height එකයි වැඩි වෙලා තමයි මෙතන මෙගාපික්සල් ගන්න හැදෙන්නේ. දැන් මේකේ මේක වැඩි වුණාම මෙගාපික්සල් 4කට වඩා වැඩි වෙන්නේ නැහැ මේ ෆයිල් එක. ඉතින් එහෙනම් අපිට පුළුවන් මේක ඉතින් අපිට පුළුවන් මෙතන link කරලා මේකේ size එක අපි 2500ක් වගේ දාමු. ඔයාලට ලේසියෙන් මෙතනින් හදාගන්න පුළුවන්. එතන 2500 යන්නේ දැම්මේ. මේකේ 2400ක් වගේ දැම්මාම එයා සාමාන්‍ය මට්ටමකට අරකට මැච් වෙන්න ඒ කියන්නේ ආර්ට්බෝඩ් එකෙන් පිටපණින් නැතුව ඒ ගානට වෙන්න හදා ගන්නවා. අපිට ආයේ ලොකු කර කර ඉන්න මේ සෙන්ටර් කර කර ඉන්න ඕනේ නැහැ. ලේසියෙන් මෙතනින් හදා ගන්න පුළුවන්. හරි එහෙනම් අපි මේක ආයෙ පාරක් සේව් කරගමු. ඉතින් ඔයාලා දැනගන්න ඕන දේ තමයි ඔයාලට සාමාන්‍යයෙන් 2000කට වැඩි ඒ කියන්නේ උස පළල 2000 වගේ ගත්තොත් එහෙම මෙගාපික්සල් 4කට වඩා එනවා. ඉතින් හැමතිස්සෙම try කරන්න 2000කට වඩා ටිකක් වැඩි වෙන විදිහට ආර්ට්බෝඩ් එක හදාගන්න ඩිසයින් කරද්දී. එතකොට මේ ගැටලුව එන්නේ නැහැ. ඉතින් එතකොට ඉතින් පුළුවන් සමහර කෙනෙක් දිග අතර හදනවා. එතකොට ඔයා ඒක මැච් කරලා බලන්න. හරිද? එක පැත්තකට 3000ක් දීලා එක පැත්තට 1500ක් දීලා අන්න ඒ වගේ ඔයාට මේ මැච් වෙන දිගට අතට නම් එහෙම උස අතට නම් එහෙම ඔයාට විශේෂ හැඩයක් තියෙනවා හදාගන්න. ඒක ඒ විදිහට මැච් වෙන්න හදන්න කොහොම හරි මෙගාපික්සල් 4කට වඩා වැඩි වෙන විදිහට හදාගන්න. හරි අපි error එක හැදුවා. ආර්ට්වර්ක් එක අප්ලෝඩ් වුණා. ඉතින් මට තව පොඩි දෙයක් ඇඩ් කරන්න ඕන වුණා ඔයාලගේ දැනුම වැඩි කරන්න මේ සම්බන්ධයෙන්. අපි ගත්තොත් මොකද මේ error එකේ කියලා තියෙනවා not the size of the artboard කියලා. ඉතින් එතකොට ඔයාලට ප්‍රශ්නයක් එයි දැන් මේකේ කියලා තියෙනවා artboard එකේ size එක නෙමෙයි කියලා. ඒත් artboard එකේ size එක විතරක් වෙනස් කරලා මේක අප්ලෝඩ් කරේ. එතකොට හරි ගියානේ. එතකොට ඔයාලට එතන පොඩි ගැටලුවක් ඇති. ඉතින් මම ඒක ක්ලියර් කරලා දෙන්නම්. දැන් මම මේ ආයේ තිබිච්ච මුල තත්ත්වෙම ගත්තා. මේක මම ආර්ට්බෝඩ් එකට ගිහිල්ලා size එක පෙන්නන්න මුල size එකමයි. එතකොට මේක link කරලා මේකේ මම ආර්ට්බෝඩ් එක අපි ඉස්සෙල්ලා 2500 දුන්නේ. ආයෙ පාරක් 2500 දීලා මම මේක save කරනවා. හරි? ඔන්න දැන් ආර්ට්බෝඩ් එකේ size එක විතරක් වෙනස් කරාම මම ආර්ට්බෝඩ් only කියලා දෙන්නම්. එතකොට අපිට හොයාගන්න ලේසි වෙන්න. හරි අපි ෆයිල් එක සේව් කරගත්තා. දැන් මම ආර්ට්බෝඩ් එකේ size එක විතරක් ලොකු කරලා ෆයිල් එක සේව් කරා. මම දැන් ඒක අප්ලෝඩ් කරලා පෙන්නන්නම්. අපි බලමු රිෆ්‍රෙෂ් කරලා. ඔයාලට පේනවා ඇති ආර්ට්බෝඩ් එක විතරක් ලොකු කරලා දැම්මොත් ඒත් අර error එකම එනවා. එතකොට අපි මොකද්ද කරේ මේකේ ආර්ට්බෝඩ් එක අන්න ඒක හින්දා තමයි මේකේ කියන්නේ ආර්ට්බෝඩ් size එක නෙමෙයි ලොකු කරන්න ඕන ආර්ට්වර්ක් එකේ size එක. එතකොට මේ තියෙන්නේ ආර්ට්බෝඩ් එක මේ තියෙන ආර්ට්වර්ක් එක. එතකොට ආර්ට්වර්ක් එක ලොකු වෙලා නැහැනේ. අන්න ඒක හින්දා තමයි අපි මේකත් සිලෙක්ට් කරලා ඒකේ size එකත් 2400ක් කරලා අප්ලෝඩ් කරේ. මම හිතනවා ඔයාලට මේක සෑහෙන වැදගත් වෙන්න ඇති කියලා. මතක තියාගන්න ඔයාලා ආර්ට්බෝඩ් එකේ size එක විතරක් වෙනස් කරයි කියලා වැඩක් වෙන්නේ නැහැ. මේ ආර්ට්වර්ක් එකේ size එකත් ඒකට මැච් වෙන විදිහට වෙනස් කරන්න ඕන.
ඉතින් ඔයාලට මොනවාරි තව ගැටලු තියෙනවා නම් ඔයාලට පුළුවන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදියට දාන්න. වීඩියෝ එක බලපු හැමෝටම ස්තුතියි.